හායි, ඔන්න මං අද ඔයගොල්ලොත් එක්ක කතා කරන්න ආවා සොෆ්ට්නෙට් එකේ ගැන, අපේ ස්ටෝල් එක ගැන තමයි අද කතා කරන්න ආවේ. ඉතින් ඉස්සෙල්ලාම මං කියලා ඉන්නම් සොෆ්ට්නෙට් එක අපි අද ඉන්නවා BMICH එකේ 19 20 21 කියන ජුනි මාසේ මේ දවස් තුනේ. ඒ කියන්නේ හෙටත් ඔයගොල්ලන්ට අපිව හම්බෙන්න එන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ අපිව හම්බෙන්න ඕනේ, අපිව බලන්න එන්න ඕනේ හේතුව තමයි මෙතන ප්‍රින්ටින් එක්සිබිෂන් එකක් තියෙන්නේ. මේ එක්සිබිෂන් එකේදී ඔයගොල්ලන්ට ප්‍රින්ට් කරන්න අවශ්‍ය මැෂින්ස් ගණනාවක් අපි ළඟ තියෙනවා. දැන් ඔයා බැලුවොත් මේ පැත්තේ තියෙනවා ඒ කියන්නේ UV printing machine තියෙනවා. එතකොට ඔයගොල්ලන්ට තව මොනවා හරි බෝඩ්ස් වල, ලී වල මොනවා හරි ප්‍රින්ට් කරගන්න ඕන නම් ඒකට අදාළ මැෂින්ස් තියෙනවා. ඒ වගේම මේ පැත්ත බැලුවොත් මෙතන බයින්ඩින් මැෂින්ස් තියෙනවා. ඒ කියන්නේ ඔයාලට මෙන්න මේ වගේ පොත්, මේ වගේ මේ තියෙන්නේ මෙන්න මේ වගේ පොතක් වගේ දෙයක් ඔයගොල්ලන්ට ග්ලූ වලින් බයින්ඩ් කරගන්න ඕන නම්, ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපි ඉස්සර පොත් දැකලා තියෙනවා මෙතන ස්ටේප් එකකින් බයින්ඩ් වෙන්නේ. එහෙම නැතුව මෙන්න මේ ක්වොලිටි එකට ගන්න ඕන නම් ඔයගොල්ලන්ට ඒකට අදාළ මැෂින්ස් මොන්න මෙතන දෙකක් තියෙනවා. තව ඔයගොල්ලන්ට මැෂින්ස් මීට අමතරව තව තියෙනවා මැෂින්ස්. ඒ හැම මැෂින් එකක්ම බලන්න ඕන නම් එතකොට නම් ඔයගොල්ලෝ එන්න ඕනේ මහරගම තියෙන අපේ ෂෝරූම් එකට. එතකොට ඒ වෙයාර් හවුස් එකට ගියාම ඔයගොල්ලන්ට අවශ්‍ය මේ වගේම තව මැෂින්ස් ගණනාවක් තියෙනවා බලන්න. ඒ වගේම අද ඔයගොල්ලන්ට ආවොත් තව බලන්න පුළුවන් දෙයක් තමයි මෙතන තියෙනවා පේපර් කටින් මැෂින්ස් තියෙනවා. එතකොට අපි අද මෙතනට මැෂින්ස් තුනක් ගෙනත් තියෙනවා ඒ සම්බන්ධයෙන්. ඊට අමතරව බයින්ඩින් මැෂින්ස් තියෙනවා. තව ටී-ෂර්ට් ප්‍රින්ට් කරගන්න කැමති කට්ටිය ඉන්නවා නම් ටී-ෂර්ට් ප්‍රින්ටින් වලට අවශ්‍ය මැෂිනුත් මෙතන තියෙනවා. ඉතින් ඒ සම්බන්ධයෙන් ඔයගොල්ලන්ට විස්තර දැනගන්න පුළුවන් මුලින් ඉඳන්ම අවසානය දක්වා විස්තර. ඒ කියන්නේ ඔයා බිස්නස් එකක් පටන් ගන්න ඉන්න කෙනෙක් නම්, මට බිස්නස් එකක් පටන් ගන්න ඕනේ කියන උවමනාව තියෙන කෙනෙක් නම් බිස්නස් එක පටන් ගන්නෙ කොහොමද? ඒකට ඕන අමුද්‍රව්‍ය මොනවාද? මැෂින්ස් මොනවාද? ඒ වගේම ඔයාට ඕන උපදෙස් ටික. ඒ ඔක්කොම ඔයාට අපෙන් ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයා එන්න ඕනේ අද දවස, අද ජුනි 19, ඒ වගේම ජුනි 20 BMICH එකට එන්න ප්‍රින්ට් එක්සිබිෂන් එකේ සොෆ්ට්නෙට් අපි ඉන්නවා. ඔයාට අද එන්න බැරි වුණොත් බැරි වෙලාවත් ඔයාට ආපහු එන්න පුළුවන් ලබන මාසේ ජූලි මාසේ 10, 11, 12 කියන දවස් තුනේ තෙවැනි ඇස එක්සිබිෂන් එකේ අපේ ස්ටෝල් එකක් තියෙනවා සොෆ්ට්නෙට් එකේ. ඉතින් ඒකට ඇවිල්ලා ඔයගොල්ලන්ට අපිව හම්බෙලා අපේ ස්ටාෆ් එක ඉන්නවා. ඒගොල්ලෝ හරිම ෆ්‍රෙන්ඩ්ලි. ඒගොල්ලොත් එක්ක කතා කරලා ඔයගොල්ලන්ගේ තියෙන බිස්නස් අයිඩියා එක බිල්ඩ් අප් කරගන්න පුළුවන්. පොඩි බිස්නස් එකක් තියෙන කෙනෙක්ට ඒක ඩෙවලොප් කරගන්න පුළුවන්. අදහසක් තියෙන කෙනෙක්ට අලුතෙන් බිස්නස් එකක් පටන් ගන්න පුළුවන්. කවුරු හරි හිටියා නම් මේ වෙනකොට හිත හිත මං මෙහෙම මැෂින් එකක් ගන්න ඕනේ කියලා ඔන්න අද ඔයගොල්ලන්ට මේ මැෂින්ස් ටික මෙතනට ඇවිල්ලා බලන්න පුළුවන්. ඔය දෙකම ඔයාලට මග ඇරුණොත් මහරපිටියේ පන්නිපිටියේ අපේ ෂෝරූම් තියෙනවා. ෂෝරූම් එකට ඇවිල්ලා ඕන වෙලාවක හම්බෙන්න පුළුවන්. ඒ වගේම අපේ කන්ටැක්ට් ඩීටේල්ස් දාලා තියෙනවා. අපිට කෝල් කරලා විස්තර දැනගන්නත් පුළුවන්. ඉතින් එහෙනම් අපි දැන් ගිහින් එන්නම්. ආයෙ තව ටික වෙලාවකින් අපි ඔයාලට කතා කරන්නම්.